Hi අපි හෝම් කම්පියුටර් ලක්ෂයට අඩුවෙන් බ්‍රෑන්ඩ් නිව් PC නැද්ද කියලා අහපු ඔයාලටයි Free Fire play කරන ඔයාලට තමයි මේ PC එක අද අපි ගෙනාවේ. ඉතින් මේ PC build එක බ්‍රෑන්ඩ් නිව් PC build එකක්. බලමුද මේ PC එකේ ස්පෙක් එක මොකද්ද කියලා. මේ බිල්ඩ් එකේ ප්‍රොසෙසර් එක තමයි AMD Ryzen 5 3400G processor එක. MSI A520MA Pro motherboard එක තමයි මේ PC එකට ඇඩ් කරලා තියෙන්නේ. මේ මදර්බෝඩ් එකේ AM4 ඕනම ප්‍රොසෙසර් එකක් අප්ග්‍රේඩ් කරගන්නත් පුළුවන්. CPU cooler එක විදිහට අපි දීලා තියෙන්නේ Coolmon brand එකේ Glory 2 RGB CPU cooler එක. 8GB DDR4 3200 MHz brand new RAM එකක් තමයි PC එකට ඉන්ක්ලූඩ් වෙන්නේ. 500 watt brand new power unit එකකින් තමයි build එක power up වෙන්නේ. Storage drive එක විදිහට අපි දීලා තියෙනවා 128GB brand new SSD drive එකක්. Build එකේ casing එක වෙන්නේ MSI M100A casing එක. Casing එකත් එක්ක මෙන්න මේ වගේ RGB fans හතරක් ඉන්ක්ලූඩ් වෙනවා. ඒක දැන් ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන් රුපියල් 92,800ක් වගේ අඩුම මුදලකට. ඊළඟ ඔප්ෂන් එක තමයි Prism Plus X240 24 inch Full HD curved 180 Hz frameless monitor එකයි Aula brand එකේ F2023 RGB combo kit එකයි කේබල් එක මිලදී ගන්න පුළුවන් රුපියල් 127,700ක මුදලකට. මේ මොනිටර් එකට ඔයාලට මාස 3ක වොරන්ටි එකක් හම්බ වෙනවා. ඔයත් හොයන්නේ විශ්වාසනීය සහ හොඳම වගකීමක් සහිතව ඔයාගේ PC build එක කරගන්න තැනක්ද? එහෙනම් දැන්ම කතා කරන්න අපිට අපි හෝම් කම්පියුටර්ස් මුරතලාව.